ඉතින් welcome guys. මම අද අරන් ඇවිල්ලා තියෙන්නේ emoney video series එකේ තවත් වීඩියෝ එකක්. ඉතින් emoney කියුව ගමන් හැමෝටම ඉස්සෙල්ලම මතක් වෙන දේ තමයි මේ YouTube content කියන්නේ. මොකද YouTube කියන්නේ මේ වෙනකොට ලෝකේ ගොඩක් ව්‍යාප්ත වෙලා තියෙන ගොඩක් හොඳ social media platform එකක්. ඒ වගේම මේ social media platform එකේ මේ වෙනකොට ගොඩක් සාර්ථකත්වය ලැබුව කට්ටිය ඕන තරම් අපි දැකලා තියෙනවා. ඉතින් ඔයාලට ආස ඇති YouTube එකේ audience එකක් හදාගන්න, ඔයාටම කියලා ඔයාගේ content දාන්න, ඒ වගේම මේව monetize කරගෙන කීයක් හරි හොයාගන්න ඔයාට අනිවාර්යෙන්ම හිතිලා ඇති. ඉතින් ඒක නිසා මම අද කියලා දෙන්න යන්නේ ඔයා ගාව තියෙන phone එකෙන් කොහොමද හරියටම ඔයාටම කියලා YouTube account එකක් හදාගන්න. ඒ හදන account එකේ settings ටික හරියටම setup කරගන්න කොහොමද කියලා තමයි මේ වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාට කම්පියුටර් එකක් තියෙන කෙනෙක් නම් ඒත් මේ විදිහට මේ වීඩියෝ එක බලලා ඔයාට මේ settings ටික හදාගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. දෙකම එකයි. එහෙනම් වැඩි කතාවක් නැහැ. අපි යමු වීඩියෝ එකට කොහොමද අපි මේ වැඩේ කරන්නේ කියලා බලන්න. ඉතින් ඔයාගේ ෆෝන් එකෙන් Google Chrome browser එකට යන්න. ගිහිල්ලා www.youtube.com කියලා දාන්න. ඊට පස්සේ ඔයාව YouTube එකට එනවා. ඒ ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ උඩ icon එකක් තියෙනවා. ඒ කියන්නේ ඒ තමයි ඔයාගේ device එකේ දැනටමත් තියෙන email එක through run වෙන YouTube account එක ඔයාගේ. ඉතින් මම දැන් හදන්න යන්නේ මම දැන් කියලා දෙන්න යන්නේ කොහොමද අලුත් email එකකට ඕගොල්ලෝගේ මේ YouTube account එක හදන්න කියලා. ඉතින් ඔයාලා යන්න ඒ icon එක ගාවට ගිහිල්ලා icon එක press කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා මේ දැනට හදලා තියෙන email එකට යටින් add account කියලා option එකක් තියෙනවා. ඔයා අන්න ඒකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාව මෙන්න මේ වගේ ටැබ් එකකට අරන් එනවා. ඉතින් මෙතනදී අපි හදන්නේ ඔයාට අලුත්ම ඊමේල් එකක් හදන එක. තියෙන ඊමේල් එකකට මම මේක කරන්න යන්නේ නැහැ. මොකද අලුත්ම ඊමේල් එකකට හදන එක ඔයාට ලේසි. ඒකට ඔයාට ඒක දිගටම මැනේජ් කරගෙන වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මේ create account කියන එකට යනවා. ඒ ගියට පස්සේ ඔයාලට මෙතන option දෙකක් පෙන්නනවා. මෙතන for myself කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ first name එකයි last name එකයි අහනවා. ඉතින් මෙතනදී ඔයා මෙතනට දෙන first name එකයි last name එකයි ඔයාගේ YouTube account එකට අදාළ වෙන්නේ නැහැ. මේ දෙන්නේ ඔයාගේ email එකේ first name එකයි last name එකයි. ඉතින් මම මෙතන නමක් ගහ ගන්නවා. ඊට පස්සේ ඊළඟ ටැබ් එකේදී මගෙන් අහනවා මගේ birthday එකයි gender එකයි. මම ඒකත් මෙතන fill කරලා next කියලා දෙනවා. ඔන්න ඊට පස්සේ ඔයාගේ Gmail address එක ඒගොල්ලෝ suggest කරලා එවනවා මොන Gmail address එකද ඔයාට ඕනේ කියලා. ඒ කියන්නේ මෙතන option තුනක් තියෙනවා. ඒගොල්ලෝ මුලින් option දෙකක් දෙනවා. ටිකක් දිග වැඩි Gmail address එකක් පළවෙනියට තියෙනවා. ඊට පස්සේ short එකක් තියෙනවා දෙවෙනියට. එහෙමත් නැත්නම් මේ දෙකම ඔයාට set වෙන්නේ නැත්නම් ඔයාට මේ create your own Gmail address කියන එක දෙන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට මේ set වෙන කැමති එකක් දෙන්න පුළුවන්. මම මෙතනදී create your own Gmail address කියලා මම මට ඕන එකක් මෙතන ගහ ගන්නවා. ඊට පස්සේ මම ආයි next කියලා දෙනවා. ඊළඟ tab එකට යන්න. හරි. ඊට පස්සේ අපෙන් අහනවා මේකට ඔයාගේ Gmail එකට මොකක්ද ඔයාගේ password එක කියලා අහනවා. ඒ කියන්නේ ඔයා අලුත් password එකක් දෙන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයා හොඳ strong password එකක් දාගන්න. simple capital එක symbol උත් mix වෙච්ච හොඳ password එකක් දාගන්න. මම මෙතනදී මගේ password එක දාගන්නවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක වෙරිෆයි කරන්න කියලා ඊළඟ ටැබ් එකෙන් ගිහිනවා. ඉතින් මෙතන මේක ස්කිප් කරන්නත් පුළුවන්. ඒ වුණාට මෙතනදී ඔයාගේ මොබයිල් නම්බර් එක ඇඩ් කරගන්න. මොකද හදිස්සියකදී ඔයාගේ account එක recover කරගන්න ඕන වුණොත් මේ මොබයිල් නම්බර් එක අනිවාර්යෙන් ඔයාට ඕන වෙනවා. ඔයාගේ account එක recover කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට පේනවා මගේ මොබයිල් නම්බර් එක device එකේ තිබ්බ නම්බර් එක එහෙම මේකට ඇඩ් වෙලා තිබ්බා. එහෙමත් නැත්නම් ශ්‍රී ලංකාවේ කෝඩ් එකත් එක්ක ධන 94 කියන කෝඩ් එකත් එක්ක ඔයාට කැමති මොබයිල් නම්බර් එකක් ඔයා පාවිච්චි කරන මොබයිල් නම්බර් එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ නම්බර් එක දීලා මේ ඊළඟ ටැබ් එකට යනවා next දීලා. ඉතින් මෙතනදී ඔයාගේ ෆෝන් එකේ දැනට තියෙන නම්බර් එක නැතුව වෙන නම්බර් එකක් දෙනවා නම් ඔයාගෙන් මෙතන කෝඩ් එකක් ඉල්ලන්න පුළුවන්. ඔයා මෙතන ඒ නම්බර් එක දාලා next කරනකොට එහෙම වුණොත් ඔයාගේ මොබයිල් නම්බර් එකට එන කෝඩ් එක ඔයා මෙතන ගහන්න ඕනේ මේගොල්ලෝ ඉල්ලන තැන. ඊට පස්සේ ඔයාට ඔයාගේ මොබයිල් නම්බර් එක වෙන නම්බර් එකක් වුණත් මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ යාලගේ terms and conditions වලට අපි agree කියලා අහනවා. මම මෙතන agree කියලා දෙනවා. ඔන්න දැන් අපේ Gmail account එක අපි හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ YouTube එකට කෙලින්ම අපේ Gmail account එක add වෙලා තියෙනවා. අපි හදාගත්තට පස්සේ
ඉතින් අපි ඊළඟට යන්නේ අපේ Google account එකේ security එක පොඩ්ඩක් හදාගන්න. ඉතින් ඔයාලට මෙතන පේනවා manage your Google account කියලා තියෙනවා. අන්න ඒකට යන්න. ඊට පස්සේ ඔයා මේකේ දකුණු පැත්තට ගිහින් මෙන්න මේ security කියන tab එක තෝරන්න ඕනේ. ඉතින් ඔයාලට මේකේ පල්ලෙහා පේනවා ඔයාගේ Google account එකේ security එක update කරගන්න එක එක ක්‍රම තියෙනවා. අපි මෙතනින් මෙන්න මේ two step verification කියන එක අපි on කරගන්න තමයි යන්න. ඔයාලට පේනවා දැන්ට ඒක off වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඔයා යන්න මේ two step verification කියන එකට ගිහිල්ලා ඒක click කරන්න. ඊට පස්සේ ඒකේ පල්ලෙහාට ගිහිල්ලා get started කියන එක දෙන්න. ඉතින් මෙතනදී ඔයාගේ Gmail account එක හදලා දුන්න password එක ගහලා next කියලා දෙන්න. ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා මේකේ continue කියන එක දෙන්න ඕනවා. ඉතින් දැන් මෙතන ඔයා ඇඩ් කරපු ෆෝන් නම්බර් එක පෙන්නනවා. ඔයාට ඕන නම් මෙතනින් වෙන ෆෝන් නම්බර් එකක් උනත් දෙන්න පුළුවන්. දීලා ෆෝන් නම්බර් එකට ටෙක්ස්ට් මැසේජ් කියන එක තෝරලා send කියන එක දෙන්න. එතකොට ඔයාගේ ෆෝන් නම්බර් එකට කෝඩ් එකක් එනවා. ඉතින් මගේ කෝඩ් එක ආවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ කෝඩ් එක මෙතන දාලා next දෙනවා. ඊට පස්සේ ඔයා මෙතන turn on කියන option එක දෙන්න ඕනේ මේ two step verification එක on කරන්න. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මේ two step verification එක කියන තැනින් හරි දකුණක් වැඩිලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඒක ඔන්න ඔයා තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මම එකෙන් අයින් වෙනවා. අයින් වුණාට පස්සේ ආයෙත් ඔයාගේ Chrome browser එකට යන්න ඕනේ. ගිහිල්ලා ඔයාගේ www.youtube.com කියලා ගහලා YouTube site එකට යන්න. ගිහිල්ලා මේ දකුණු පැත්තේ උඩ කෙළවරේ තියෙන තිත් තුනක් එක තියෙන option එක ඔයා select කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක desktop site කියලා දාගන්න. මෙන්න මේ වගේ. ඉතින් desktop site කියලා දාගත්තට පස්සේ ඔයාලට මේක computer එකක පෙන්නනවා වගේ option ටික පෙන්වන්න ගන්නවා. ඉතින් ඔන්න අපි මේ වෙනකොට Gmail account එකක් හදලා අපේ Google account එක set up කරගෙන තියෙන්නේ. ඉතින් දැන් අපි යන්නේ අපේ Google account එක through අපේ YouTube account එක set up කරගන්න තමයි යන්නේ. අපි තාම අපේ YouTube account එක හරියට හදාගෙන නැහැ. ඉතින් යන්න ඔයාගේ Google account එක පෙන්නන තැනට ගිහිල්ලා ඒක select කරන්න. select කරාට පස්සේ මෙන්න මේ විදිහට create channel කියලා තියෙනවා. ආන්න ඒකට යන්න ඕනේ. ඒ ගියාට පස්සේ upload a picture කියලා එකක් තියෙනවා. මම ඒක දැනට තියෙනවා. මම ඔයගොල්ලන්ට පස්සේ කියලා දෙන්නම් ඒක ගැන. ඊට පස්සේ ඔයාගේ channel එකේ name එක. දැන් මෙතන ඔයාට මෙතන ගොඩක් වෙලාවට replace වෙලා තියෙන්නේ ඔයාගේ Gmail එකට දීපු නම තමයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාට ඒක ඕනේ වෙන්නේ නැහැ. ඔයාට ඒ නම නෙමෙයි නම් ඔයාගේ channel එකට ඕනේ. ඔයාට පුළුවන් මේක අයින් කරලා ඔයාට ඕනේ නමක් දාගන්න. දැන් මම මෙතන දාගන්නවා. මේ තියෙන නමම ඉතින් මට ඒක ප්‍රශ්නයක් නැහැ. මොකද මම මේක ඔයාලට පෙන්නන්න හදන account එකක්නේ. ඉතින් ඔයාලට කැමති එකක් දාගන්න. දීලා මෙතන මේ create channel කියන එක ඔයාලා දෙන්න ඕනේ. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි දුන්න name එක තියෙනවා උඩ. ඒ වගේම home playlist channel about වගේ අපේ YouTube channel එකේ tabs ටික මෙතන පෙන්නනවා. ඒ වගේම ඔයාලට upload video ඒ කියන්නේ ඔයාගේ content upload කරන්න පවා මෙතන දැන් option එකක් පෙන්නනවා. හැබැයි ඔයා මේ content upload කරන්න කලින් මේකේ customize කරගන්න ඕනේ settings වගේක් තියෙනවා. අනිවාර්යෙන්ම ඔයාගේ settings ටික හදා ගන්න ඕනේ ඔයාගේ content upload කරන්න කලින්. ඉතින් ඔයාට මේ උඩින් බලා ගන්න පුළුවන් customize channel කියලා තියෙනවා. ආන්න ඒකට යන්න. ඉතින් ඊට පස්සේ ඔයාව අරගෙන එනවා ඔයාගේ YouTube studio එකට. මෙතනින් තමයි ඔයාගේ content upload කරගන්න ඕනේ settings, ඒ වගේම monetization වගේ හැමදේම කරගන්න තියෙනවා. ඔයාට මෙන්න මේ YouTube studio එකෙන් තමයි. මෙතනම continue කියලා දෙන්න. ඉතින් අර අපි channel customization එකෙන් ආපු නිසා අපි කෙලින්ම channel customization කියන tab එකට අපි අරන් ඇවිල්ලා තියෙනවා. ඔයා ඉතින් මෙතනින් යන්න ඕනේ මේ branding කියන දෙවෙනි tab එකට. ඉතින් මෙතනින් ඔයාට ඔයාගේ channel එකට logo එකක් වගේම පල්ලෙහා තියෙනවා ඔයාගේ channel එකේ banner image එකත් ඔයාට මෙතනින් add කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මගේ logo එක මේකට ඉස්සරහම add කරගන්නවා. මෙන්න මේ විදිහට ඔයාට ඔයාගේ preview එකක් පෙන්වනවා upload වෙන්න කලින්. ඔයාට ඒක හරිනම් done දෙන්න පුළුවන්. ඊට පස්සේ මම මගේ banner image එකත් මේකට upload කරගන්නවා. එතනදිත් මට මෙන්න මේ විදිහට preview එක පෙන්වනවා කොහොමද ඔයාගේ banner image එක පෙන්වන්නේ කියලා. හරි ඔන්න අපේ බ්‍රෑන්ඩින් ටිකත් අපි හදාගත්තා. දැන් අපි ඊළඟට එනවා එහා පැත්තේ තියෙන basic info කියන tab එකට. ඉතින් මෙතන අපිට කරන්න තියෙන්නේ අපේ channel එකේ description එක add කරගන්න. ඒ වගේම අපිව contact කරගන්න තියෙන social profiles, ඒ කියන්නේ Facebook, Instagram වගේ profiles වල link ඇතුළත් කරගන්න පුළුවන්. ඔයාලට මේකට ඔයාව සම්බන්ධ කරගන්න email එකක් ඇතුළත් කරගන්න පුළුවන්. මේකට ඕනම channel එකක about section එකට ගියාම ඒ about section එකේ තියෙන්නේ මෙන්න මෙතන අපි දාගන්න විස්තර ටික තමයි. ඉතින් ඉස්සෙල්ලම මම මෙතනදී මම හදාගත්ත description එක මේකට දාගන්නවා. මෙන්න මේ වගේ.
ඉතින් ඊට පස්සේ ඔයාලට යටම බලා ගන්න පුළුවන් contact info යටතේ ඔයාලගේ email එක add කරගන්න තියෙනවා මෙතන. ඉතින් ඔයාලා මේකට ඔයාලගේ channel එකේම email එක දෙන්න යන්න එපා. ඔයාලව contact කරගන්න පුළුවන්. ඔයාගේ වෙන email එකක් ඔයා මෙතනට දෙන්න. ඉතින් මම මෙතනදී මම මේ හදපු email එකම දෙනවා. මොකද මේක ඔයාලට පෙන්වන්න හදපු එකක් හින්දා ඔන්න email එකත් අපි දැන් add කරගත්තා. ඊට පස්සේ ඔයාලට වෙන උඩ links කියලා තියෙනවා. ඉතින් ඔයාලට ඔයාගේ Facebook account එක හරි Instagram account එක හරි මොනවා හරි වගේ files add කරගන්න ඕනේ නම් ඔයාලට එතනින් add කරගන්න පුළුවන්. ඉතින් මෙතන add link යන්න. ඊට පස්සේ link title එකට ඒක මොකද්ද Facebook Instagram ද මොකක් හරි website එකක්ද ඒකේ title නම දෙන්න. ඊට පස්සේ ඔයා ඒකේ දකුණු පැත්තේ ඒකේ link එක ඔයා copy කරලා මෙතනට දාගන්න. හරි. ඔන්න ඉතින් අපි අපේ basic info කියන tab එකේ තරටි ඉවර කරගත්තා. හැබැයි ඔයා මේ මොනවා කරත් වැඩක් නැහැ. ඔයා මේක save කරගත්තේ නැත්නම් ඉතින් ඒකින්ද ඔයා මේ ටික add කරගෙන දකුණු පැත්තේ උඩ තියෙන මේ publish කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයා මේ add කරගත්ත විස්තර ටික ඔක්කොම මේකේ save වෙන්නේ. ඊට පස්සේ අපි යන්නේ අපේ channel එකේ තවත් අනිවාර්යයෙන්ම අපි හදා ගන්න ඕනේ settings වගේක් හදා ගන්න. ඉතින් ඔයගොල්ලෝ ඔහොම පල්ලෙහාට යනකොට වම් පැත්තේ තියෙනවා මෙන්න මේ වගේ setting icon එකක්. ඔයාන්න ඒකට යන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් ඒක මේ channel කියන එක ගන්න දෙවනියට තියෙන. ඊට පස්සේ basic info යටතේ ඉස්සෙල්ලාම ඔයාගේ residence country එක ඉල්ලනවා මොකක්ද කියලා. ඉතින් මම ඒකට ශ්‍රී ලංකා කියලා දාගන්නවා මෙතනින්. ඉතින් ඊට පස්සේ අපිට keywords set කරගන්න තියෙනවා. ඉතින් මේ keywords අනිවාර්යෙන් අපේ channel එකට ගොඩක් වැදගත්. ඔයා මෙතනදී ඔයාගේ channel එකට අදාළ වෙන keywords කීපයක් ගහගන්න. ඒ වගේම මේ keywords ඇතුලේ ඔයාගේ channel එකේ නමත් අනිවාර්යෙන්ම ඔයා ගහගන්න. මොකද එතකොට තමයි ඔයාගේ channel එක කවුරු search කරනකොට ඒ search result වල ඔයාගේ channel එක appear වෙන්න ගන්නෙ. ඉතින් මම මෙතනදී මෙන්න මේ වගේ keywords ටිකක් ගහගන්නවා මේකට. ඉතින් ඊට පස්සේ මම දැන් එහා පැත්තේ තියෙන මේ advanced settings කියන එකට යනවා. ඉතින් මෙතනදී අපිට කරන්න තියෙන ඔයාගේ audience එක select කරගන්න එක තියෙන. ඉතින් මේකෙදී අහනවා ඔයාගේ content ඔයා හදන්නේ පොඩි ළමයිට කියලා. ඉතින් ඔයාගේ channel එක එහෙම channel එකක් නෙමෙයි නම් අනිවාර්යෙන් ඔයා මෙන්න මේ දෙවණියට තියෙන එකට ටික එකක් දාගන්න ඕනේ. ඒ කියන්නේ no this channel as not made for kids කියන එක. ඒ කියන්නේ මම මේ channel එකේ පොඩි ළමයිට අදාළ වීඩියෝස් කරන්නේ නැහැ කියලා. මොකද එහෙම වුණොත් එහෙම ඔයාගේ channel එකේ යම් දේවල් යම් ඔප්ෂන් වලට appear වෙන්නේ නැහැ. ඔන්න අපි ඒකින්ද මම මේකේ දෙවෙනි එක දාගන්නවා. ඊට පස්සේ මම එහා පැත්තේ තියෙන feature eligibility කියන tab එකට යනවා. ඉතින් මෙතන දුවට බලා ගන්න පුළුවන් 1 2 3 කියලා අපිට features තුනක් තියෙනවා. ඒකේ අපිට standard features එක දැනටමත් enable වෙලා තියෙනවා කොළ පාටින්. ඉතින් අපි second feature එකට ගියාට පස්සේ ඒක eligible වෙලා නැහැ. ඒකේ drop down එක select කරලා බලුවට පස්සේ වලට බලා ගන්න පුළුවන්. මේ features එක enable කරගන්නේ නැතුව අපිට විනාඩි 15කට වඩා වැඩි videos දාන්න බෑ. අපිට custom thumbnail දාන්න බෑ video වලට. ඒ වගේම අපිට live stream කරන්නත් බෑ. ඉතින් දැන් මම යන්නේ ඒකින්ද මේ second step එක verify කරගන්න. නැත්නම් enable කරගන්න. ඉතින් මෙතනට බලා ගන්න පුළුවන් verify your phone number කියලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ඒකට යන්න. ඒ ගියට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලෝගේ phone number එක add කරගන්න තියෙනවා. country code එකත් එක්ක 994 කියන. ඊට පස්සේ උඩ තියෙනවා text me the verification code කියලා. ඉතින් ඒක දාලා තියෙනවා නම් ඔයගොල්ලෝ get code කියලා දෙන්න. ඊට පස්සේ එන කෝඩ් එක මෙතෙන්ට දාගෙන ඔයා සබ්මිට් කරගන්න ඕනේ මේක. ඔන්න දැන් හරි ඔයාලට බලා ගන්න පුළුවන් අපේ second features එකත් enable වුණා. ඊට පස්සේ ඔයා මේක දැන් save කරගන්න. save කරගත්තට පස්සේ ආයෙත් ඔයා මේ පල්ලෙහා තිබ්බ setting icon එකට ගිහිල්ලා ඒකේ මේ channel වල feature eligibility කියන අපි අර හිටපු tab එකටම එන්න ඕනේ. ඔන්න දැන් අපි යන්නේ ඒකේ තුන්වෙනි features එකත් enable කරගන්න. ඉතින් මෙතනදී අපිට අපේ ID verification එකක් කරගන්න තියෙනවා. ඉතින් ඔයා මෙතන third features එකේ drop down එක select කරාට පස්සේ තියෙන මේ access features කියන එකට යන්න. එතන තියෙන මේ tab එකේ දෙවණියට තියෙන use your valid ID කියන එක select කරලා next කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් scan QR code කියලා. අන්න ඔයගොල්ලෝ ඒකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතන QR code එකක් appear වෙනවා. ඊට පස්සේ ඔයා දැන් මේක ටිකක් ඔයාලට පැහැදිලි මට්ටමකට එනකම් මේක පොඩ්ඩක් zoom කරගෙන screenshot එකක් ගහ ගන්නවා. ඉතින් screenshot එක ගහගත්තට පස්සේ ඔයා මෙතන home button එක press කරලා අයින් වෙලා ඔයා ආයෙත් යනවා ඔයාගේ Google app එකට. Google Chrome එකට නෙමෙයි ඔයාගේ Google කියන logo එකත් එක්ක තියෙන Google app එකට යන්න ඕනේ. ඉතින් Google app එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ search tab එකේ අයිනේ තියෙනවා camera එකක icon එකක්. ඔයාලා ඒක select කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් පල්ලෙහා පළවෙනිටම බලා ගන්න පුළුවන් අපි ඉස්සෙල්ලා ගහගත්තර QR code එකේ screenshot එක තියෙනවා. ඔයා අන්න ඒක select කරගන්න ඕනේ මෙතනදී.
ඉතින් සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට ඒක පෙන්වන්න මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මේ QR code එක මැද මෙන්න මේ විදිහට link එකක් appear වෙනවා නිල් පාටින්. ඔයා අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනදී ඔයාගේ බර්ත්ඩේ එක ඔයාලට පෙන්නනවා. ඉතින් මේ බර්ත්ඩේ එක ඔයාගේ ID එකේ තියෙන බර්ත්ඩේ එක වෙන්න ඕනේ. ඉතින් මේ ඔයා දීලා තියෙන බර්ත්ඩේ එක ID එකේ බර්ත්ඩේ එක නෙමෙයි නම් ඔයාට මෙන්න මේ correct date of birth කියන එකට ගිහිල්ලා ඔයාට ඔයාගේ හරි බර්ත්ඩේ එක ගහගන්න පුළුවන් ID එකේ තියෙන විදිහට. ඉතින් දැන් මෙතනදී මගේ එක වෙනසක් නැති නිසා මම මේක next කරනවා. ඊට පස්සේ මම ඊළඟට මේ steps next කරගෙන ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ camera icon එකක් වෙනවා. ඔයාන්න ඒක select කරලා ඔයාගේ ID එකේ පැහැදිලි ෆොටෝ එකක් ගන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම මේකේ ඔයාගේ නමයි බර්ත්ඩේ එකයි පැහැදිලිව පේන්න තියෙන්න ඕනේ. ඔයා එහෙම පැහැදිලිව පේන විදිහට හොඳ එළියේ තියෙන තැනකට ගිහිල්ලා ෆොටෝ එකක් ගන්න. ඒ වගේම තමයි මෙතනදී ඔයාගේ අර පරණ සිංහලෙන් හදපු ID එකක් නම් තියෙන්නේ. ඒක ගොඩක් වෙලාවට රිජෙක්ට් වෙන්න තියෙන ඉඩ කඩ වැඩි. එහෙම නැත්නම් ඔයාලට අලුත් ID එකක් නම් එහෙම නැත්නම් ඔයාලට ලයිසන් එකක් හෝ පාස්පෝර්ට් එකක් තියෙනවා නම් මෙතනදී කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ දීලා තියෙන තොරතුරු සමානයි නම් අනිවාර්යයෙන්ම මේ ස්ටෙප්ස් එකත් ඔයාලට එලිජිබල් වෙනවා. ඉතින් ඔයාලට මෙතන පේනවා දැන් තාම මේක පෙන්ඩින් තියෙන්නේ. ඒගොල්ලෝ රිවිව් කරලා බලලා තමයි මේක වෙරිෆයි කරන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාගේ YouTube channel එකේ ඔයා settings හදාගන්න ඕනේ. මේ settings ටික ඔයාගේ YouTube channel එකේ හදාගත්තා නම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊළඟට ඔයාට මෙතන earn කියලා ටැබ් එකක් තියෙනවා ඩොලර් icon එකක් එක්ක. ඔයා ඒකට ගිහිල්ලා බැලුවොත් ඔයාගේ channel එක monetize කරන්න ඔයාට subscribers 1000කුයි watch time 4000කුයි තියෙන්න ඕනේ අන්තිම දවස් 365 ඇතුළත. ඉතින් මට බලා ගන්න පුළුවන් මේ how do I join කියන තැන ඒක තියෙනවා ඒගොල්ලොන්ගේ policies වල ඒ ටික අනිවාර්යෙන් complete වෙන්න ඕනේ monetization apply කරන්න නම් කියලා. ඉතින් මෙතන පල්ලෙහා තියෙනවා email me කියලා මම ඒක දෙනවා. ඒ කියන්නේ මේවා අපි ඔක්කොම complete කරගත්තට පස්සේ email එක හරහා ඒගොල්ලෝ මාව notify කරනවා දැන් ඔයා monetization apply කරන්න eligible වෙලා ඉන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ දැන් මම හදපු channel එක. ඉතින් මේකේ about section එකට ගියාම අපි අර add කරපු සියලුම විස්තර ටික links ටික තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයා හදන ගලුත් YouTube account එක හරි ඔයා දැනටම YouTube account එකක් හදලා තියෙන කෙනෙක් නම් ඔයාගේ settings ටික ඔක්කොම set up කරගන්න. ඉතින් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් settings සම්බන්ධව යන්න මගේ Facebook page එකට පල්ලෙහා description එකේ තියෙනවා link එක. ගිහලා ඔයාලට message එකක් දාන්න පුළුවන්. එතකොට මට පුළුවන් reply එකක් කරන්න. ඒ වගේම like එකක් දාගෙන යන්න, comment එකක් දාගෙන යන්න, මාව subscribe කරන්න. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. ජය